hi guys, ඉතින් කොහොමද ඔයාලට ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා හම්බෙන්න ආවා. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න ලෑස්ති වෙලා ඉන්නේ ඔයගොල්ලන්ගේ ලැප්ටොප් එකට එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් එකට කොහොමද හරියටම Windows install කරගන්න කියන එක ගැන. ඉතින් මම මෙතනදී අද පාවිච්චි කරන්නේ Windows 10 22H2 අලුත්ම අප්ඩේට් එක. ඉතින් අපි බලමු කොහොමද මේක install කරගන්න කියලා. ඉතින් මෙතනදී අපි Windows install වලට ගියාට පස්සේ අපිට Windows 7 එකේ ඉඳලා Windows 11 එකට වෙනකන් දැන් අලුත් OS ඇවිල්ලා තියෙනවා. අලුත්ම OS එක Windows 11. ඉතින් මෙතනදී අපි ගොඩක්ම දැන් කට්ටිය පාවිච්චි කරන Windows 8.1 නම් පාවිච්චි කරනවා අඩුයි 7 උත් අඩුයි. ගොඩක්ම පාවිච්චි වෙන්නේ Windows 10 සහ 11 කියන OS දෙකනේ. එතකොට මේ 10 සහ 11 කියන OS දෙක same විදිහට තමයි install කරන්න තියෙන්නේ. ඉතින් Windows 11 එකේ පොඩ්ඩක් විතර features වැඩි. කොහොම වුණත් ඒ එකම method ටික එකම step ටික තමයි පාවිච්චි කරන්න මේ Windows එක install කරන්න. ඉතින් එන අපි බලමු කොහොමද දැන් Windows එක install කරගන්න කියලා. ඉස්සෙල්ලාම Windows install කරන්න කලින් එක දෙයක් මතක තියාගන්න. අනිවාර්යෙන් ඕගොල්ලන්ට DVD එකක් හෝ CD එකක් එහෙම නැත්නම් pen drive එකක් තියෙන්න ඕනේ මේ වැඩේ කරන්න. ඒකත් bootable කරපු pen drive එකක් හෝ CD DVD ඔය දෙකෙන් එකක්. ඉතින් මෙතනදී මම ගොඩක්ම ඕගොල්ලන්ට recommend කරන්නේ pen drive එකක් අරගන්න. මොකද pen drive එකේ ගොඩක්ම speed අපිට Windows install කරගන්න පුළුවන්. මොකද අපි CD එහෙම නැත්නම් DVD එකකින් මේ වැඩේ කරන්න ගියොත් අපිට සෑහෙන වෙලාවක් යනවා. ඒ වගේම ගොඩක් කාලය ඉතුරු කරගන්න අමාරුයි. දැන් මේ pen drive එකකින් දැම්මොත් ගොඩක් වෙලාවට ඉක්මනට boot වෙලා ඒ වැඩේ සිද්ධ වෙනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ bootable කරපු pen drive එකක් හදාගන්න කොහොමද කියලා දන්නේ නැත්නම් මම ඒ ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා කලින්. මම ඔයගොල්ලන්ට ඒ වීඩියෝ එකේ link එක පහළ description එකේ මේ වීඩියෝ එකේ උඩ pin කරලා තියන්න. ඔයගොල්ලන්ට ඒ වීඩියෝ එක ගිහිල්ලා බලලා කොහොමද මේ වැඩේ කරගන්න කියලා පොඩි දැනුමක් අරගෙන මේ වැඩේත් කරගෙන මේ වැඩේ කරගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නොකර කොහොමද අද Windows එක install කරන්න කියලා බලලා යමු. ඉතින් guys දැන් අපි PC එකට Windows install කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් Windows install කරගන්න කලින් අපි PC එක restart කරගෙන ඉන්න ඕනේ මේ විදිහට. ඉතින් මම මේ විදිහට PC එක restart කරගන්නවා. ඉතින් PC එක restart කරගත්තට පස්සේ අපි BIOS එකට යන්න ඕනේ. ඉතින් BIOS key එක ඔයගොල්ලෝ දැන් press කරන්න ඕනේ BIOS එකට යන්න. ඉතින් මෙතනදී BIOS key එක ඔයගොල්ලන්ගේ දැන් සාමාන්‍ය motherboard එකට BIOS key එක වෙනස් වෙනවා. ඉතින් මගේ තියෙන F7 නිසා මම මෙතනදී F7 press කරනවා. ඉතින් අනිත් ඔයගොල්ලන්ගේ සාමාන්‍යයෙන් තියෙන motherboard වල සාමාන්‍ය step එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් delete එක, එහෙම නැත්නම් F10 key ඒ වගේ keys තමයි සාමාන්‍ය BIOS එකට යන්න අපි පාවිච්චි කරන්නේ. ඉතින් මගේ F7 නිසා මේ විදිහට F7 key එක press කරාට පස්සේ මෙන්න මේ විදිහට BIOS එකට ආවා. ඉතින් BIOS එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන boot device ටික පෙන්නලා දීලා තියෙනවා. මෙතන please select the boot device කියලා තියෙනවා. ඉතින් මෙතනදී මගේ දැනට තියෙන hard drive දෙක පෙන්නනවා. ඒ වගේම මම connect කරගෙන තියෙන USB pen drive එක පෙන්නනවා. ඉතින් ඒක තමයි මේ තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති Kingston data traveler කියලා තියෙන. ඒ තමයි pen drive එක. ඉතින් මම මෙතනදී bootable කරගත්තු pen drive එක දෙනවා select කරලා. ඉතින් select කරලා දුන්නට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපේ pen එක run වෙන්න පටන් ගන්න. ඉතින් මේ විදිහට ventroy කියලා එනවා. ඉතින් මේ විදිහට ආවේ නැහැ කියලා ඕගොල්ලෝ බය වෙන්න එපා. මොකද මම මේ කරලා තියෙන්නේ මෙතනදී මම multi bootable tool එකකින් ventroy කියන multi bootable tool එක පාවිච්චි කරලා තමයි මේ OS ඔක්කොම bootable විදිහට හදාගෙන තියෙන්නේ. ඉතින් මෙතන සෑහෙන OS ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අපි අද පාවිච්චි කරන්නේ Windows 10 එක නිසා මම මේක මේ විදිහට select කරලා දෙනවා. මේ තියෙන්නේ මම අද පාවිච්චි කරන Windows එක ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මේ විදිහට ආවේ නැහැ කියලා ප්‍රශ්නයක් කරගන්න එපා. ඔයගොල්ලෝ ventroy එකෙන් නැතුව මෙතනදී Rufus එකෙන් වගේ මෙතන ඔයගොල්ලෝ bootable device එක හදාගත්තොත් කෙලින්ම ඔයගොල්ලන්ගේ OS එක load වෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට interface එන්නේ නැහැ. ඉතින් අපි බලමු දැන් කොහොමද මෙතනින් මම Windows එක තෝරලා දුන්නා. අපි බලමු දැන් එහෙනම් කොහොමද මේ Windows එක හරියටම step by step install කරගන්න කියලා. හරි guys, ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ Windows එක දැන් start වෙලා තියෙන්නේ. අපේ Windows setup එක. ඉතින් අපි අර විදිහට bootable කරාට පස්සේ ඒ bootable එක select කරලා දුන්නාට පස්සේ BIOS එකට මෙන්න මේ විදිහට තමයි interface එක අපිට ලබා දෙන්නේ.
අපේ Windows එකේ. ඉතින් මේ තියෙන Windows setup එක. ඉතින් මෙතනදී අපිට කිසිම වෙනස්කමක් මොකුත් කරගන්න නැහැ. මෙතන default එන විදිහටම තියන්න තියෙන්නේ අපිට. ඉතින් ඒ විදිහටම තියලා මෙතනින් අපිට next button එක click කරන්න තියෙන්නේ. ඉතින් next button එක click කරාට පස්සේ අපේ Windows setup එකේ ඊළඟ step එකට යනවා අපිව. ඉතින් ඊළඟට තියෙන්නේ මෙතන install now කියන button එක. ඉතින් මෙතනදී අපි install now කියන button එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා setup එක start වෙනවා. right ඉතින් මෙන්න මේ විදිහට Windows setup එක start වුණාට පස්සේ මෙතනින් පස්සේ තමයි අපේ වැඩ ටික පටන් ගන්න. ඉතින් මෙතන මේ active Windows එකක් තියෙනවාද ඒක එහෙම නැත්නම් නැද්ද? ඒ කියන්නේ key එකක් ඉල්ලන්නේ මෙතන. ඔයගොල්ලෝ දන්නවා ඇති Windows වලට key තියනවා කියලා. ඒ කියන්නේ Windows active license key එකක් තියෙන්න ඕනේ. ඉතින් එහෙම එකක් නැත්නම් මෙතන I don't have a product key කියලා අපිට option එකක් දීලා තිනවා. ඉතින් ඒක මම මෙතනදී click කරනවා. මොකද මට මේ වෙලාවේ මෙතන active කරගන්න license key එකක් නැති නිසා. ඉතින් මම මේක click කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තවත් interface එකක් ඇතුළට යනවා අපිව. ඉතින් මෙතන තියෙන්නේ edition ටික. ඉතින් මෙතන home තියෙනවා, home new එක තියෙනවා, home single language එක තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් මෙතන එක edition බලා ගන්න පුළුවන්. Windows 10 එකේ ආපු edition ටික මෙතන 64 bit edition එකක් තමයි තියෙන්නේ. ඉතින් මම මෙතනදී Windows Pro edition එක තමයි මෙතනදී දෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ Windows වල නම් Windows 10 Pro එක. ඉතින් professional කියන තමයි Pro කියලා කියන්නේ. ඉතින් ඒක දීලා මම මෙතනින් next කරගන්නවා. right ඉතින් next කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපිට license එකක් එනවා මේගොල්ලන්ගේ agreement එකක්. ඉතින් මේක නම් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ කියවන්නේ නැහනේ. ඉතින් මෙතන accept කරලා මෙතනින් next කරගන්න තියෙන්නේ මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට ඊළඟ step එකට එනවා. මෙතනින් අහන්නේ ඔයගොල්ලෝ මේක upgrade කරන්නද එහෙම නැත්නම් custom විදිහට හදන්නද ලෑස්ති වෙන්නේ කියලා මේ OS එක. ඉතින් මම මෙතනදී upgrade කරගන්නීමක් නෙමෙයි සිද්ධ කරන්නේ. මෙතනදී මම කෙලින්ම Windows එක install කරන නිසා මම මෙතනින් custom යනවා. custom ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට අපේ තියෙන partition එක එහෙම නැත්නම් hard drive එකේ capacity එක පෙන්වන partition එකක් විදිහට. ඉතින් මෙතනදී GB 250ක drive එකක් තමා තියෙන්නේ. ඉතින් මේක සම්පූර්ණයෙන්ම ඔයගලන්ට දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ කොටස් වලට කියන්නේ මොකක් හරි partition වලට කඩනවා නම් මෙතනින් new ගිහිල්ලා ඔයගලන්ට මෙන්න මෙතනින් partition එක select කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් partition දෙකකට වගේ කඩනවා නම් මේක ඔයගලන්ට මේකෙන් එන ගාන දෙකෙන් බෙදලා ඒ වගේ තමයි ගන්න වෙන්නේ. ඉතින් මම මෙතනදී එහෙම මුකුත් කරන්න යන්නේ නැහැ. සම්පූර්ණ මේ partition එකටම Windows එක install කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මම මෙතනදී මේක cancel කරලා මම මෙතනදී මේක select කරලා මම මෙතනින් කෙලින්ම next දෙනවා. ඊට පස්සේ කෙලින්ම මේකටම Windows එක මෙයා install කරගන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. මෙන්න මේ විදිහට Windows එක install වෙනවා. step කීපයක් ගියාට පස්සේ අපිට අපේ Windows එක install කරලා ඉවර වෙනවා බලා ගන්න පුළුවන්. right ඉතින් guys ඔන්න ඔය විදිහට ඔක්කොම features ටික install වුණාට පස්සේ අපිට අපේ Windows එක restart වෙනවා automatic. ඉතින් restart වුණාට පස්සේ තමයි අපේ Windows එක start වෙන්න පටන් ගන්නෙ. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ සිද්ධ වෙන්නේ කියලා. right ඉතින් මේ විදිහට තමයි අපේ Windows එක දැන් install වුණාට පස්සේ අපිට අපේ setup එක customize කරගන්න ඉන්නේ මේ විදිහට. ඉතින් මෙතනින් අහනවා මේගොල්ලෝ අපේ region එක මොකක්ද කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි
තියෙන ඩිෆෝල්ට් එන ටිකම තමා දෙන්නේ. ඉතින් මෙතන මුකුත් වෙනස් කරගන්න යන්නේ නැහැ අපි. මම මෙතන ඩිෆෝල්ට් තියෙන එකම තියෙන කියන්නේ යුනයිටඩ් ස්ටේට් එකම තියලා මම මෙතනදී yes දෙනවා. yes දුන්නාට පස්සේ අපි බලමු ඊළඟට එන එන්නේ මොකක්ද කියලා. ඉතින් මෙතනදී අපිට අර කන්ෆිගර් කරගන්න තියෙන අපේ බේසික්ම ඒ කියන්නේ අපිට අවශ්‍ය ටික තමයි මෙතනින් කන්ෆිගර් කරගන්න තියෙන්නේ. ඉතින් මෙතන ඊළඟට එනවා මෙතන keyboard layout එක අපිට දාන්න වෙනවා. ඉතින් මෙතනින් මුකුත් මෙහෙම වෙනස් කරගන්න දෙයක් නැහැ. මේ තියෙන ඩිෆෝල්ට් එකම දීගෙන යන්න තමයි තියෙන්නේ අපිට. ඉතින් මෙතන අපිට keyboard layout එක දෙන්න අහනවා මේගොල්ලෝ. ඉතින් මේක ඇඩ් කරගන්න අවශ්‍ය නැත්නම් අපිට මෙතන skip කරන්න පුළුවන්. ඉතින් ඊළඟට අහනවා මෙතනදී අපිට අපේ ඉන්ටර්නෙට් මොකක් හරි කනෙක්ෂන් එකක් තියෙනවා නම් ඒකට දැනටමත් කනෙක්ට් වෙලා නම් ඉන්නේ. ඒක අදාළ කරන ඒ ඩිවයිස් එක මේකට කනෙක්ට් කරන්නද කියලා අහනවා. ඉතින් එහෙම එකක් නැති නිසා මම මෙතන I don't have internet කියලා එක ඔප්ෂන් එක දෙනවා. ඉතින් මෙතනදී මේ වගේ පොඩි setup ටිකක් තමයි අපිට ඉස්සරහට කන්ටිනියු කරගෙන යන්න තියෙන්නේ. ඉතින් මෙතනදී මේ වගේ මෙහෙම එකක් එනවා. ඉතින් අපිට මෙතනදී ඉල්ලන්නේ මේ කනෙක්ෂන් එකත් එක්ක තියෙන කියන්නේ network කනෙක්ෂන් එකත් එක්ක තියෙන setup එකක් නිසා මම මෙතනදී continue with limited setup කියන එක දෙනවා. ඉතින් මේ වගේ ඉස්සරහට අපිට මේක configure කරගෙන යන්න තියෙනවා. ඉතින් මම මේ ටික ඔයගොල්ලන්ට ඉක්මනට කරලා පෙන්නන්නම් කොහොමද මේක කරන්න කියලා. ඉතින් මෙතනදී මෙතන අපිට PC එක නමක් දෙන්න තියෙනවා. අපි මෙතනදී දැනට user කියලා දෙමු. user කියලා නමක් දෙමු. ඊට පස්සේ මම මෙතන next දෙනවා. ඊට පස්සේ මෙතනින් අපිට password එකක් create කරන්න පුළුවන්. ඉතින් password එකක් නැත්නම් ඔයගොල්ලන්ට කෙලින්ම next දෙන්න පුළුවන්. ඉතින් මම මෙතනදී password එකක් දාන්න නැහැ. මම මෙතනදී කෙලින්ම next දෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට තව setup එකක් එනවා ඉස්සරහට. ඉතින් මේකෙත් ඔයගොල්ලෝ මේ තියෙන ඒගොල්ලන්ගේ policies වගේ ඒ කියන්නේ ඒගොල්ලන්ගේ තියෙන options තියෙන. ඉතින් මේකේ Windows එකේ තියෙන option මේක ඔක්කොම accept කරගන්න. ඊට පස්සේ මේකේ තියෙන අර ඒගොල්ලන්ගේ එකින් එක services තමයි පෙන්නලා දීලා තියෙන්නේ. ඔක්කොම මේකට add කරගන්න ඕනේ. ඉතින් මෙතනදී මේ වෙනම help center එකක් තියෙනවා මේකේ ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් මේවත් ඔයගොල්ලෝ accept කරගන්න. ඉතින් මේ වගේ තමයි අනිත් OS උත් දාන්න තියෙන. සාමාන්‍යයෙන් Windows 7 එක නම් දැන් ගොඩක් පාවිච්චියක් නැහැ. නමුත් ඒවලත් ඒ කියන්නේ Windows 7 එකේ නම් මේ වගේ ලොකු features නැහැ. සාමාන්‍ය normal තියෙන්නේ. ඉතින් Windows 8 එකෙත් එහෙමයි 8.1 ඒ වගේත් එහෙමයි. දැන් අලුතෙන්ම කියන්නේ අපි ගොඩක්ම බැලුවොත් PC වල පාවිච්චි කරන්න Windows 10 එහෙම නැත්නම් 11. දැන් ගොඩක්ම 11. ඉතින් ඒක නිසා තමයි මම අද ඔයගලන්ට Windows 10 එකක්ම අරන් ආවේ. දැන් සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය හුරු වෙලා ඉන්නේ Windows 10 එකටනේ. ඉතින් ඒක නිසා ඒක ගැනත් හිතලා ඔයගොල්ලන්ට කියන්නේ තේරුම් ගන්න පුළුවන් OS එකක් තියෙන Windows 10 නේ. තාම 11 වලට කට්ටිය පොඩ්ඩක් හුරු වෙන ගමන් තියෙන. දැන් ගොඩක් කට්ටිය 11 පාවිච්චි කරන්නේත් නැහැ. ඉතින් මොකද ඒකට ගොඩක් අර requirement එක ඉල්ලනවා වැඩි. මේ hardware requirement එහෙම ගොඩක් ඉල්ලනවා වැඩි නිසා තමයි මම මෙතනදී 10 එක පාවිච්චි කරේ. ඉතින් ඒ විදිහට අපි අපේ setup එක configure කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපිට පොඩ්ඩ වෙලාවක් ඉන්න වෙනවා අපේ OS එක ready වෙනකන්. ඉතින් අපිට පොඩ්ඩක් මෙයා ඉන්න කියනවා. අපි පොඩ්ඩක් යනවා ඉමු. right ඉතින් ওই විදිහට තමයි අපේ Windows එක install කරගත්ත අපි අපේ PC එකට. ඉතින් මේ විදිහට මම icon ටිකක් දාගෙන මම මේ විදිහට හදාගත්තා දැන්. ඉතින් මෙතනින් පස්සේ අපි Windows එකට drivers දාගෙන අනිකුත් දාන software දාගෙන අපේ වැඩ කටයුතු ටික කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් දැන් ඔයගලන්ට පොඩි හරි knowledge එකක් ඉන්න ඇති කොහොමද මේ Windows එක install කර ගැනීම පිළිබඳ. එහෙනම් ඉතින් අදට මම මෙතනින් වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් අද මම ගෙනාවා ඔයගොල්ලන්ට කොහොමද step by step හරියටම Windows එකක් install කරගන්න කියන දේ ගැන. ඉතින් මොන හරි දෙයක් ලබා ගත්තා නම් මේ වීඩියෝ එකෙන් අමතක නොකර like කරන්න. ඒ වගේම comment කරන්න ඔයගොල්ලන්ගේ මේ වීඩියෝ එක ගැන තියෙන අදහස් මොන හරි අඩුපාඩු මොන හරි තියෙනවා නම් තව අලුත් වෙන්න ඕන දේවල් මොන හරි තියෙනවා නම් ඒවත් පහලින් comment කරන්න. ඒ වගේම අමතක නොකර channel එක subscribe කරලා notification bell icon උත් all කරගෙන යන්න. එතකොට තමයි අපි videos දාපු ගමන් ඔයගොල්ලන්ගේ ළඟටම notification ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් තවත් මේ වගේ interesting video එකකින් ඉස්සරහට හම්බෙමු. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.